පාරේ හන්දිය වැටිලා කැමරා දැක්කම පකයා වගේ රඟන නාකි මයිනා. අශෙන්ගේ පඩියෙන් වීව්ස් හිඟ කාපු උඹ වැඩොන්ට ඇඟිල්ල දික් කරනින් තෝගේ කොන්ද කෙලින් කරන්න කලින් තෝගේ කොන්ද කෙලින් කරගනින්. තෝගේ දත් හැලිච්ච කටින් රැප් ඉන්ඩස්ට්‍රිය අල්ලන්න ආවද පකෝ අහගනින්. මේක තෝගේ මලගම. අශෙන්ගේ මයික් එකට පුක්ක දීලා ගොඩ ගිය පාරේ ලැඟලා වීව්ස් හිඟ කන නාකි වෙසිගේ පුතෙක් උඹ. තෝගේ රැප් ඇහුවම කන් දෙකෙන් ලේ පෙරළෙත්ද? ඉන්ඩස්ට්‍රිය ගේට් එක ගාව ඉන්න පණුවෙක්ද? කලාව රැක ගන්න නෙවෙයි තෝ ආවේ හිඟමනට. අද මම තෝ බස්සනවා අපායෙම අඩියට. ගමම නයි රටම කයි දෙපත් නයි නිර්විෂයි. මගේ පෑන පදේ විෂයි තෝගේ රැප් එක දැන් අවසන් වෙයි. පෑන සැරයි මගේ පෑන පදේ විෂයි තෝගේ රැප් එක දැන් අවසන් වෙයි. පෑන සැරයි තොට බයයි නාකි පඩ බයයි. නාකි පඩංගුව දැන් වැළපෙයි. ඉන්ඩස්ට්‍රිය පිරිසිදුයි තෝ වගේ කුණු පණුවෙක් අද අන්තරස්ථාන වෙයි. ඉන්ඩස්ට්‍රිය වැඩ්ඩොන්ට උඹ කැරි කතා කිව්වේ. තෝගේ අම්මට කිය කියලද උඹ පාරේ රැප් කෙරුවේ. සීයා කෙනෙක් වුණාම ඉන්න ඕනේ සිල් අරන් පාරේ කුණු හරුප කියවන්නේ නැතිව හැංගිලා ඉඳපන්. තෝගේ රැප් එක ඇහුවම මට හිනා යනවා. අද මම තෝගේ හැලිච්ච දත් දෙක ගලවනවා. කට කැඩිච්ච නාකියා තෝගේ අවසානය අද මෙතයි. මගේ මේ දරුණු ෆ්ලෝ එකට උඹ සූදානම් දැන් අල. ඉන්ඩස්ට්‍රියේ කොල්ලෝ ඇවිත් තොට මූණේ පිළිකුල. මගේ නාකි දඟට උඹේ මලගම සූදානම් දැන් ළඟයි. කට කැඩිච්ච නාකියා තෝගේ අවසානය අද මෙතයි. මගේ මේ දරුණු ෆ්ලෝ එකට උඹ සූදානම් දැන් ළඟයි. කටේ විස ඇඟේ පණ නැති තෝගේ මූණේ පිළිකුල. කතාව පල් පදේවල් උඹේ හීන ලෝකෙම අද අල. පෑන අතට ගත්තොත් මම තෝ තනි කරම බය කුලේ. තෝගේ නාකි ඇඟ ඇතුලේ දිය වැඩියාව වැඩි වෙන. පෑන අතට ගත්තොත් මම තෝ තනි කරම බය ගුල්ලෙක්. හිඟන්නෙක් වගේ වටේ යන වයසක මෝඩ පණුවෙක්. අදින් පස්සේ රැප් කරන්න එන්න එපා මේ පැත්තේ. තෝගේ අවසාන හුස්ම තියෙන්නේ මගේ මේ පෑන් පොත්තේ. වැඩක් නැති පඩුව්වා. රිඳුනා නේද? රෙවුනා නේද? දැන් ගිහින් අර හන්දියම හෝදගනින්. ආයෙ වැඩ්ඩොත් එක්ක හැප්පෙන්න එපා පකෝ. Game over. Industry is clean.